I've seen things that you wouldn't believe. I was lost until I found that I'm invincible. Nobody gon' bring me down. Here we go. I'm invincible. Nobody gon' bring me down. That I'm invincible. Nobody gon' bring me down. All my hope was fading away. I'm not gonna make it till the end of the day. I was lost until I found that I'm invincible. Nobody gon' bring me down. Invincible. I'm invincible. Nobody gon'
tripod එක ගුණේ right ඔයගොල්ලන්ට අපි ගෙනන්නේ සිලිමක් පැනල් සිලිමක් මේකේ විශේෂත්වයක් තියෙනවා මොකද හේතුව අපිට මේ වීඩියෝ එක දකින්න තියෙන තැන්වල කර්ව් වෙන්න තියෙනවා එතකොට කර්ව් එකට පැනල් සිලිමක් අපි ගහලා දෙන්නේ එතකොට මේ වෙඩින් හෝල් එක ඉස්සර ලස්සනට වැඩි දෙන්න ඕනේ මේ කරුණු කරන්න අපි වල්ලා තමයි වැඩි කරලා තියෙන්නේ ඔයගොල්ලන්ට පැහැදිලි ඇති වීඩියෝ දකින්නකොට හොඳයි හොම් බලන්න ඔබ සමග ඉදිරියට අපි බ්‍රෑන්ඩ් එකක් විදිහට ඉස්සරහට Odyssey සමග ඉස්සරහට තවත් එනවා Odyssey සමග සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් Odyssey වල සමහරහා වැඩ කරන්න අවශ්‍ය නම් අපේ Pro Life Engineering and Construction එකේම Odyssey කියන බ්‍රෑන්ඩ් එකක් ඉස්සරහට තව එනවා අපි කතා කරන්නකොට 0703යි 563යි 553 රයිට් මට යාළුවෝ කියන්නේ කෝල් කරලා කිව්වා අනිත් නම්බර එක 763 වැඩ කරන්නේ නැහැ කියලා දැනට වැඩ කරන්නේ නැහැ ඉදිරි වෙනකයි ඕනම වෙලාවක අපිට කතා කරන්න අපි ඔබ වෙනුවෙන් සේවය සපයන්නේ අමුද්‍රව්‍ය සපයන්න සූදානම් කතා කරන්න අපි මේ වැඩ දින කරන් අපි මේ වැඩේ ලස්සනට කරන එක මම කතා කරන්නේ මේ ලස්සනට ඉල්ලලා ඉන්න ගාතෙන් වැඩි හොල්ල වැඩි හොල්ල එකේ කවුරු අපේ මේ විදිහට තියෙනවා අපිට පේනවා ඉතින් මේක පරීක්ෂණ කරනවා එන්න අපි එකතු වෙලා කරමු බලන්න ඔයගොල්ලෝගේ ලස්සන නිවස තවත් ලස්සන කරගන්න සිහින නිවස සිහින සබා කරගන්න විශ්වාසයෙන් එකතු වෙන්න Odyssey Group එකත් එක්ක Wahi Engineering and Construction Odyssey Group Odyssey ඔබත් එක්ක ඉන්න හැම වෙලේම අපි ඉස්සරහට යමු මේ වීඩියෝ එක බලන්න මේකේ තියෙන විස්තර මේ වැඩේ කරගන්න හැටි ඔබට අවශ්‍ය නම් අපිට දෙන්න අපි කතා කරමු අපි ඉන්න ඔබත් සමග අපි ඔබට නැවත තවත් නිෂ්පාදනය කරගෙන යනවා Odyssey සිහිනම ඒ වගේම Odyssey ක්ලෝරින් එනවා පොළොවට ක්ලෝරින් එක යනවා ලුක් එක විනායල් ලක්ෂරි ක්ලෝරින් එක ලක්ෂරි ක්ලෝරින් එක ඊළඟට ඔබට අපේ ටෙක්නොලොජි අයිටම්ස් මේ ටික ඔක්කොම Odyssey Group එකත් එක්ක ඉස්සරහට එකතු වෙනවා හැමෝටම ජය වේවා එහෙමනම් බලන්න වීඩියෝ එක ඔබේ යුතුයකම ඉටු කරන්න, subscribe කරන්න, like කරන්න, ඔබේ comment එක දාන්න. බොහොම ස්තුතියි හැමෝටම. ජය වේවා.